ආයුබෝවන් සුබ දවසක් ඔයාලා සියලු දෙනාටම. අද මම ඔයාලට ඉක්මනටම ඒ වගේම ගොඩාක් රසට අලබැදුමක් හදන හැටි තමයි අරගෙන ආවේ. මේ අලබැදුම උදේ වැඩට යනකොට ඉතා පහසුවෙන් රසට හදාගන්න පුළුවන්. එහෙනම් අපි වීඩියෝ එකට යමු. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඇති ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. මම මෙතන අල ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. මේ විදිහට පොතු සුද්ධ කරගෙන වතුරට දාගන්න. මොකද අලවල ඉක්මනටම කහට පිපෙනවා. ඔයාලත් පොතු සුද්ධ කරගත්ත ගමන් වතුරට දාගන්න. ඊළඟට මං අල ටික මෙන්න මේ විදිහට සිහින් පිටි කපා ගන්නවා. දැන් කපාගත් අල පෙති වලට මං කහ කුඩු තේ හැඳි භාගයක් දාලා මේ විදිහට හොඳින් අතින් මිශ්‍ර කරගන්නවා. මම පෑන් එකක් ලිපේ තියාගෙන තෙල් මෙස හැඳි එකමාරක් දා ගන්නවා. තෙල් රත් වෙනකොට උකුළුහල් තේ හැඳි භාගයක් දා ගන්නවා. ඒ වගේම සිම්ම කපාගත් ලුණු බිඳකත් මම එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්නවා. ඊළඟට මම අබතේ හැඳි භාගයකුත් එකතු කරගන්නවා. ඒ වගේම කරපිංචා හුරක් රම්පක බැල්ලක් දාගෙන නැවතත් හොඳින් මිශ්‍ර කරගන්නවා. මේ වෙලාවේ මම කපාගත් අල ටික එකතු කරගන්නවා. දැන් හොඳින් මිශ්‍ර කරගෙන විනාඩි 2-3ක් තේරාද කරගන්නවා. මේ වෙලාවේ ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයෙන් තියාගන්න. දැන් මම කුඩාවට කපාගත්ත සුදු ලුණු දික් 3-4කුත් එකතු කරගන්නවා. දැන් කුඩාවට කපාගත්ත අමුරිස් කරල් දෙකකුත් දාගෙන හොඳින් මිශ්‍ර කරගන්නවා. දැන් ලුණු තේ හැඳකුත් ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්න. ඊළඟට මම කුඩාවට කපාගත්ත ලිමස් කරල් දෙකකුත් එකතු කරගන්නවා. ඒ වගේම උඹලකඩ මේක හැඳකුත් මේ වෙලාවේ දාගන්නවා. ඔයාලට උඹලකඩ තියෙනවා නම් දාගන්න. උඹලකඩ දැම්මම මේ අලබැදුම ගොඩාක් රසයි. මේ විදිහට හැඳින් දෙපැත්ත පෙරලමින් අල ටික බැද ගන්නවා. කොත්තමල්ලි සූදුරු කුඩු කරගත් මිශ්‍රණයෙන් තේ හැන්දක් මම මේ වෙලාවේ එකතු කරගන්නවා. එතකොට මේ අලබැදුමට වෙනස්ම රසයක් ගන්නවා. හරිම සුවඳයි. කෑමට ප්‍රියපදවනවා. ඉතින් ඔයාලත් මේ විදිහට හදලා බලන්නකෝ. මේ අලබැදුම හදන්න මට ගියේ විනාඩි 6ක්. ඉතින් බලන්න ඉක්මනටම හදාගන්න පුළුවන්. ඒ වගේම රසයි. දැන් මම ලිප ඕෆ් කරලා හීනියට කපාගත්ත රතු ලුණු ගෙඩි 2-3ක් එකතු කරගන්නවා. ඔයගලන්ට තියෙනවා නම් විතරක් දාගන්න. ඉතින් බලන්න මම හදපු අලබැදුම හරිම සුවඳයි. ඒ වගේම රසයි. ඔයාලත් මේ විදිහට හදලා බලන්න. බත් මුලකට කියාපු අලබැදුම. ඉතින් මගේ මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් කරලා යාළුවෝ අතරේ ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් දක්වන්න. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ මේ වීඩියෝ එක නරඹපු ඔයාලත් සියලු දෙනාටම බොහොම ස්තුතියි.
නැවතත් මෙවැනිම රෙසිපියක් අරගෙන මං එන්නම්. ඔයාලට සුබ දවසක්.